ආහිබෝවන් කියලා පිළිගන්නවා ඔයාලා හැමෝම self find එකකින් ගෙනෙන වෙනස්ම විදිහේ වීඩියෝ එකකට. අපි අද කතා කරන්නේ අපි අද බලන්නේ කොහොමද ගෙදර ඉඳගෙනම කොකොනට් බොන්සයි එකක් හදාගන්නේ කියලා. මේ channel එක අලුත් කෙනෙක් ඉන්නවා නම් ඔයාලා තියෙන subscribe button එක ඔබලා මම subscribe කරගෙනම වීඩියෝ එකට යමු. කොකොනට් ෂෙල් බොන්සයි එකක් කියන්නේ ඇත්තටම දැන්ට වෙළඳපොලේ ඉතා ඉහළ මිලයකට අලෙවි වන මිනිසාගේ බාහිර බලපෑම් මගින් විශාල ශාකයක වර්ධනයේ සමාන වර්ධනයක් ලබාගෙන ඇති කුඩා ශාකයක් තමයි බොන්සයි එකක් කියන්නේ. ඇත්තටම මේකෙදි ගොඩාක් වැදගත් වෙනවා. දැන් අපි මේදි කතා කරමු කොකොනට් ෂෙල් බොන්සයි නිසා ගොඩාක් වැදගත් වෙනවා මේකට පැලයක් තෝරා ගැනීමේදී. සෑම විටම පැලයක් තෝරා ගැනීමේදී පැලවීමට පටන්ගෙන මේ වගේ සාමාන්‍ය අඩි භාගයක් වගේ පැලේ එළියට වර්ධනය වූ පොල් ලෙල්ලෙන් එළියට මුල් ඉවතට ආවේ නැති පැලයක් තෝරගන්නේ ගොඩාක් වැදගත් වෙනවා. මොකද අපි මේකෙදී ලෙල්ල ඉවත් කිරීමේදී අපි මේ වගේ පැලයක් තෝරගෙන තිබුණොත් එහෙම ලෙල්ල ඉවත් කිරීමේදී මුල් වලට වෙන හානිය ගොඩාක් අම් වෙනවා. මේකෙදි පිට ලෙල්ල අයින් කර ගැනීම ගොඩක් වැදගත් වෙනවා. ඒක සාමාන්‍යයෙන් ඉතා හිමින් පරිස්සමෙන් කරන්න ඕන ක්‍රියාවලියක්. මොකද අපිට මේකේ පැලේ සහ මුල් ටික ඉතා වැදගත් වෙන ඉස්සරහ ක්‍රියාවලියට. ඒක නිසා පැලේටවත් මුල් වලටවත් කිසිදු හානියක් වෙන්නේ නැතුව අපි මේකේ ලෙල්ල නැත්නම් පිට ආවරණය සෙමෙන් පරිස්සමෙන් මේ ආකාරයට ඉවත් කර ගැනීම කරන්න ඕනේ. මේකට ඔයාලට කුඩා ආයුධයක් නැත්නම් මේ වගේ ඇලවංගුවක් පාවිච්චි කරන්න පුළුවන්. කොහොම කරත් මුල් වලට වන හානිය ඉතාමාම කරගෙන එහෙනම් zero කරගෙන අපි මේක කරගන්න ඕනේ. Please do this very carefully and slowly. That means we need to get this plant without damaging root system. So then we can get them proper output. That means proper plant. සාමාන්‍ය මේ වගේ පැලයක් හදන්න පැය ගාණක් යනවා. මූලික ක්‍රියාවලිය කරන පැය ගාණක් යනවා. සමහරවිට මේ පොල් එල්ල වෙන් කර ගැනීමටත් සාමාන්‍ය විනාඩි 15ක් 20ක් වගේ කාල සීමාවක් යනවා. මොකද අපි කිසිම වෙලාවක මේ පොල් එල්ල වටේට තියෙන මුල් වලට හානි වෙන්නේ නැතුව තමයි මේක කරගන්න ඕනේ. අන්න ඒ නිසා විශාල කාලයක් ගත වෙනවා. After we peel out the outer cover, we need to remove existing husk like this. But very carefully and slowly do it. ඒ කියන්නේ අපි පොල් එල්ල ඉවත් කරාට පස්සේ මේක ඉතුරු වෙලා තියෙන මෙන්න ඔය කොටස් කුඩා ආයුධයක් පාවිච්චි කරලා පරිස්සමෙන් හැමින් ඉවත් කර ගැනීම කරන්න ඕනේ. මොකද කිසිදු හානියක් පැලයට වෙන්නේ නැති වෙන්නේ. අපි එහෙම කිසිදු හානියක් වෙන්නේ නැතුව පැලේ සකස් කරගත්තොත් තමයි පැලේ අවශ්‍ය වර්ධනය ඉක්මන් වර්ධනය සිද්ධ වෙන්නේ. ඒ නිසා ඉතා පරිස්සමෙන් මේක කරන්න මේ විදියට. අපි පිටින් තියෙන ලෙල්ල ඉවත් කරගත්තට පස්සේ මෙන්න වගේ තමයි තියෙන්නේ. අපි ඊට පස්සේ මේක වතුරේක උබලා සාමාන්‍ය 120 150 වගේ වැලි කොලයක් අරගෙන මේකේ ඊට කට්ට හොඳින් නතුල්ලලා ටිකක් පොලිෂ් කරගන්න ඕනේ. වැලි කොලෙන් පොලිෂ් කරගන්න ඕනේ. පොලිෂ් ගන්න මොකුත් කරන්නේ නැහැ දැන් අපි. If you want to do this properly you can use sandpaper and water together. අනිවාර්යෙන් කියන්න ඕනේ මේකෙදිත් අපි මුල් වලට කිසිදු හානියක් වෙන්නේ නැතුව කරගන්න ඕනි. පොලිෂ් ක්‍රියාවලිය අපි කරගන්න ඕනේ කිසිදු හානියක් මුල් වලට වෙන්නේ නැතුව. අපි පැලේ මේකදී පිළියෙල කර ගැනීමේ මූලික ක්‍රියාවලිය ටික මූලික ඒවා කරලා ඉවරයි. අපි ඊපස්සේ මේකට මේක ඉන්දන මාධ්‍ය හදා ගන්න ඕනේ. අපිට මේකට අවශ්‍ය වෙන මේ උඩු කට්ට කෑල්ලක් මගේ ප්ලේට් එක මේකෙන් දාන්න පොළොව මත පිටපස් කොහොබත් කියන ද්‍රව්‍ය අපිට අවශ්‍ය වෙනවා. වගේම තමයි මෙන්න වගේ ටින් එකක් අපිට අවශ්‍ය වෙන සාමාන්‍ය මේ ක්‍රියාවලිය මං කරන බොන්සයි එකට මේ ටින් එකක් අවශ්‍ය වෙනවා. මේ තියෙන කොහොබත් පරණ කොහොබත්. Please make a hole bottom of the pot and that facilitate the water draining process. I am not going to explain anymore. You can watch, you can
see how to we do this properly. You can understand everything after watch this video. Please, I like to tell, watch this video without skip so you can get real idea how to make a coconut shell bonsai at home. ඇත්තටම බොන්සායි එකක් හදන එක සම්පූර්ණ එක වීඩියෝ එකකින් ඉදිරිපත් කරන්න බෑ. මොකද මේකට කාලයක් යන නිසා මම ඉස්සරහට බොන්සායි එකක් උඩ මේන්ටේන් කරගන්නේ අපි සාත්තු කරන්නේ කොහොමද, මොනවද ඒකට කරන්න ඕනේ, කොහොමද ඒවා පට්ටිවත් කරන්නේ, මුල් ටික හදාගන්නේ කොහොමද, මේ වගේ සියලුම විස්තර වලට වීඩියෝ එකෙන් ඉදිරිපත් කරන අපි හදන්නේ කොහොමද අද පොට් එකේ බොන්සායි එක පැලේ කොහොමද ඉඳගන්නේ, අපි කොහොමද පොට් එක හදාගන්නේ, ඒක අලංකාර කරගන්නේ කොහොමද කියලා තමයි අපි කතා කරන්නේ. අපි ඉස්සරහට වීඩියෝ වලින් බලමු කතා කරලා ඇත්තටම කොහොමද මේක ඉස්සරහට මේන්ටේන් කරගෙන යන්නේ, සාමාන්‍ය ලොකු ගල් ගහක පෙනුම කොහොමද මේ පොඩි පොල් පැලෙන් ලබා ගන්න කියලා අපි ඉස්සරහට වීඩියෝ වලින් කතා කරලා බලමු. If you have any question, please comment. ඔයාලට මේ වීඩියෝ බලද්දී මොන දෙයක් කරද්දී මොන හරි ප්‍රශ්න ඇති වුණා නම්
මොනවාරි දැනගන්න ඕන දේවල් තියෙනවා නම් පහල කමෙන්ට් බොක්ස් එකේ දාන්න. මම ඔයාලට ඒකට උත්තර ඉක්මනට අරගෙන එන්නම්. මේ වගේ තවත් අලුත් වීඩියෝ එකකින් ළඟදීම හමු වෙනතුරු ඔයාලා හැමෝටම සුබ දවසක්.